අපේ වීඩියෝස් දැකලා නුවර එළියේ ඉඳන් ටීෂා කුෂන් අපිව හොයාගෙන ඇවිත් අපිට කියලා කරපු තවත් සුපිරි වැඩක් තමයි මේ තියෙන්නේ. ඉතින් අපි මේකේ මුලින්ම කරේ අන්ඩර්කෝට් එක ගහලා, ටෙන්ට් එක ගහලා, ජපාන් සීට් සෙට් එකක් දාලා, නියොන් ලයිට් සවි කරලා කස්ටමර්ට ඕන කිව්ව විදියටම වැඩේ කරලා දුන්නා. ඉතින් ඔයාලටත් මේ වගේ වැඩක් කරගන්න ඕන නම් ටීෂා කුෂන් අපිට කතා කරන්න පල්ලෙහා අපේ නම්බර් තියෙනවා. එහෙනම් අපි තවත් අලුත් වැඩකින් හම්බෙමු. යන් සෝසා. ඒ යකා වැහිලා ඉන්නේ දැන් ට්‍රැප් කරන්න යන්නේ කාසි මොකද වෙන්නේ සෝසා බැහැලා ඉන්නේ ගනි බන්දුම දැන් මොතලා ගන්නෙ මල් දුමකින් පාවෙලා යන්නේ ඒ පාඩුවේ ඉන්නේ මට ගාන්ට වැදිලා ඉන්නේ ආ මොකද වෙන්නේ ආ මොකද වෙන්නේ ආ මොකද වෙන්නේ අපේ උන් නෑ පාවලා දෙන්නේ ආ මොකද වෙන්නේ ආ මොකද වෙන්නේ ආ මොකද වෙන්නේ මට ගාන්ට වැදිලා ඉන්නේ මේකේ ගාන්ට ගාන්ට තියන්න ඕනේ අඩි මගේ පැත්තට වරි මසී මං කරන්නේ රියල්ම සීන් මේ පැත්තට හරි ගති කැති කරන්න හරි දේ කියන්න බැරි දේ කෙලින් කෙලින්.